අයිබෝන් ඔබෙකතු ලයින Geek ස්කෝල් YouTube channel එකෙන් ගෙන SQL lesson series එකේ 12 වෙනි වීඩියෝ එකත් එක්ක අද අපි කතා කරන්න යන්නේ and or not වගේ logic gates use කරලා conditions කිහිපයක් කොහොමද අපි මෙතනදී පාවිච්චි කරන්න කියලා. ඉතින් මම මේ table එකට දේවල් කිහිපයක් add කරාට පේනදී දැනට අපිට entries 7ක් විතර records 7ක් විතර තියෙනවා. ඉතින් මම සුපුරුදු පරිදි අපි home එකටම ගිහිල්ලා SQL වලට ගිහිල්ලා අපි වෙනද කරා වගේම මම ගිහිල්ලා core එකක් type කරනවා use අපි ගත්තේ SLGS මේ විදිහට. හරි මම දැන් කරන්න යන්නේ අපිට ඕන select all from users කියලා දාලා අපිට සම්පූර්ණ users table එක මෙතන පිටපත් කරගන්න මේ විදියට right මට දැන් ඕනි කරනවා මෙහෙම නැතුව අපිට ඕනේ දැන් මේක දිහා අපි හොඳට බැලුවොත් මට ඕනේ ජයසිංහ කියලා surname එක තියෙන හැබැයි අවුරුදු 20ට වඩා අඩු කට්ටිය බලන්න දැන් ජයසිංහ කියලා surname තියෙන එක්කෙනයි දෙන්නෙකුයි ඉන්නවා මෙයාට අවුරුදු 29යි මෙයාට අවුරුදු 10යි. මට ඕනේ අවුරුදු 20ට වඩා අඩු වෙන්නත් ඕනේ. ජයසිංහ කියලා surname එක තියෙන්නත් ඕනේ. ඒතර තේරෙනවා මේ දෙකම වෙන්න ඕනේ. මේක සහ මේක. මට අඩු වෙන්නත් ඕනේ 10ට 20ට වඩා වයස සහ හොඳට මතක තියාගන්න සහ කියන්නේ and මට ඕනේ surname එක ජයසිංහ වෙන්න. conditions දෙකයි. මැද තිබ්බේ සහ and ඒක නිසා මම මෙතන යූස් කරන and කියන ගේට් එක. ඒක කොහොමද? හරි. මම කරන්නේ users where age lesser than 20 and last name මේක තමයි surname කියලා අරගත්තේ. last name එක ජයසිංහ කියන එකට සමාන වෙන්නත් ඕනේ. right. මේක අපි execute කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අරක විතරයි මගේ තියෙන එක විතරයි පෙන්වන්නේ. ප්‍රශ්න ජයසිංහ කියන එක විතරයි පෙන්වන්නේ. මොකද ඒක විතරයිම තියෙන්නේ. හැබැයි මම ආයෙත් පොඩි වැඩක් කරන්න. මම මේ කොටස කට් කරගන්න දැනට select all from users කියලා විතරක් මම මෙතන පාවිච්චි කරන්න. දැන් වල ඔක්කොම ටික ආයෙ පේනවා. හරි. දැන් මම කරන්න යන්නේ මෙතන වයස අවුරුදු 26ට වඩා අඩු හෝ surname එකට ජයසිංහ තියෙන කට්ටිය ෆිල්ටර් කරලා අරගන්නවා. මම කීප එක තේරුම් ගන්න. මේක හෝ මේක. හෝ කියන්නේ ඕ කියන එක. right. වයස අවුරුදු 26ට වඩා අඩු. 10 26ට වඩා අඩුයි. දෙවෙනි එක ඉන්නේ නැහැ. තුන්වෙනි එක එනවා. 26ට වඩා අඩුයි. හතරවෙනි එක ඉන්නේ නැහැ. පස්වෙනි එක ඉන්නෙත් නැහැ. හයවෙනි එක ඉන්නෙත් නැහැ. හත්වෙනි එක ඉන්නෙත් නැහැ වගේ. හැබැයි හොඳට බලුවොත් surname එකේ ජයසිංහ කියලා කැහලා තියෙන නිසා මේ රෙකෝඩ් එක එනවා. ඇයින්නේ මංගේ හෝ කියලා සහ කියන එක නෙමෙයි හෝ එක්කෝ surname එකට ජයසිංහ තියෙන්න ඕනි එහෙම නැත්නම් වයස 26ට වඩා අඩු වෙන්න ඕනි දෙකෙන් එකක් නේ ඒක නිසා ඒක එනවා අපි බලමු මේක try කරලා මම කරන්නේ මම කලින් මේක කට් කරගත්තා විතරයි මේක මෙහෙම තියෙනවා age එක 26ට වඩා අඩු වෙන්න ඕනේ and last name එක ජයසිංහ වෙන්න ඕනේ මෙතන and එක වෙනකොට මම මේ පාර o කියන එක දාන්න එතකොට මේ condition එක තෘප්ත වෙනවත් එනවා මේ condition එක තෘප්ත වෙනවත් එනවා. අපි බලමු try කරලා. ඔයාලට පේනවා ඇති. ජයසිංහ කියලා තියෙන පළවෙනි එකාව කිසි ප්‍රශ්නයක් නැහැ. ඒකේ වයස අවුරුදු 26ට වඩා අඩුයි. මේකෙත් වයස 26ට වඩා අඩුයි. හැබැයි surname එක එක නෙමෙයි. මේකේ වයස 26ට වඩා වැඩි. හැබැයි surname එක ජයසිංහ කියලා තියෙනවා. ඒතකොට දෙකෙන් එකක් හරියන්න ඕන නිසා තමයි අපි ඒක කරේ. මම මෙහෙම කරනවා. දැන් මම මේ විදිහට දාලා මෙතන වයස 26ට වඩා අඩු මම මෙතන O වෙනකොට not කියන එක පාවිච්චි කරනවා. මොකක් වෙයිද? සරලවම දේ තමයි වයස 26ට වඩා අඩුයි. හැබැයි last name එක ජයසිංහ නොවන අය මේ පාර ඕනේ. මෙතන මම මේ විදිහට core එක ලිව්වොත් වැරද්දක් වෙනවා. මොකද හේතුව මෙතන අතර කියන්නේ age එක 26 කියන්නේ එක condition එකක්. not last name ජයසිංහ කියන්නේ තව condition එකක්. මේ දෙක සම්බන්ධ කරන්න මොකක් හරි දෙයක් ඕනේ. මම මේකට use කරන and කියන එක. දැන් උදාහරණයකට මේකේ අදහස age එක 26ට වඩා අඩු වෙන සහ last name එක ජයසිංහ නොවන. දැන් තමයි මේක perfect උනේ. දැන් මම කරන්නේ මේ core එක run කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපිට පෙන්නනවා 26ට වඩා අඩු අයකින් ජයසිංහ නොවන surname එකක් තියෙන මේ සමන් පෙරේරා කියන කෙනාට විතරයි. අපි බලමු හරිද කියලා. අපි මේක ඔක්කොම ඉවත් කරමු condition එක. මම මේක execute කරනවා. අපේ ටාගට් එක 26ට වඩා අඩු 26ට වඩා අඩු නෑ 26ට වඩා අඩු නෑ 26ට වඩා අඩු නෑ 26ට වඩා අඩු නෑ මේක අඩුයි ඒක අපි දැක්ක print වෙනවා 26ට වඩා අඩු නෑ 26ට වඩා අඩුයි හැබැයි
ජයසිංහ සර්නේම් එක තියෙනවා. අපි ගත්තේ not කියන එක. ඒක නිසා මේ රෙකෝඩ් එක print වෙන්නේ නැහැ. ඉතින් ඔය දැක්කා අපි කොහොමද ෆිල්ටර් කරගත්තේ and or not කියන logic gates තුන use කරලා කියලා. ඉතින් මම හිතනවා idea එකක් නැති කියලා වීඩියෝ share කරන්න subscribe කරන්න අපි ඊළඟට සෙන්ඩින් ආය හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.